Jadi mainnya mesti harus banyak Indo. Yang kisi sammatiya thiranaya denawa me me aakarayen jeevath wenawa kiyala. Vidanahase palawu krama thiyena. Saamaneera bissunwahase lada saamaneera bissuwak pasin katiyu piyawara katiyu karana hari. Upasampada bissunwahase namak hadiyeda e katiyu karana hari. E adiwasin tibena awastha thiyenawa. E awasthawala pratijnya deela ese peni dedala. Sahati katoho eka da vidudho deyak karana wala. Eka wadana. Ethera boru kirimak ena. Boru kiyimai boru kirimai deka. Ethera loka sambandhaye dakinne eya me jaatiye arahas athi me jaatiye anugamane karana nibandu wanna wad darana kene kiya. Ethera ehema idagena eka kaduwa deka paapayak ena. Paapayak wenne kriyawen neme e weradi me kiyanne e karama katheetha weradi nisa. Ikan kiwi kan kerana kaki hati indra guru apa itu? Guru kiri maksudnya. Ayah meten di budaya orang masih ikan ikan itu dina orang muter nikahi, zaman warga itu aisi, sutra ikan, hari si ekor sehari biju itu dina, istri ya, ikan bisu orang masih nama kini alam asal bahasa bahu ikan, nilapor dia, siksa apa dalam, ඒ මාර්ගයේ මට ගෙනියන්න අපහසු නිසා මට බෑ ඒ උපසම්පදා වෙන්න කියලා. ඒලයි මුලින්මදී සීල ශික්ෂාවක් වනේ වාදි සීල ශික්ෂා, අදිචිත්ත ශික්ෂා, අදිපඤ්ඤා ශික්ෂා කියලා. මෙන්න මේ සීල ශික්ෂාවෙන් ඉස්සරහට එද්දී බලන්න ඔබට පුළුවන් කියලා ගාව එහෙම නම් පුළුවන් කිව්වා. ඒක ඉගෙන ගන්න දෙයක් නෑ. තමන් හිතලා කරන එක. වැරද්ද දැනගෙන අකුසලයේ දැනගෙන පව් දැනගෙන දුරු කරලා තමන සමාව මනසේ කටයුතු කරලා යන මාතන. ඒක අර කියන ක්‍රමිතරා වෙනස් හේතු. ඒක කරන්න පුළුවන් නම් ඒකම තමයි. Yelah kau kia siksa badalanu, ada masa pasa boleh kiri me sudah kerjakan me. Ini tiada me kaji kerja, yuk siksa tu le dunia kita bela dia. Eh me bayi nang, yuk siksa tu le. Eh me kerana kita ada panawati na, evet kiri mat pun. Eke negiti mat pun. Eke dah hidu me siksa tu le, mama evet panola me. Kita desa nak kerja, kita beli. Kita me siksa tu le, kau dah tu mandor ni kira beli, kau di sini. Mandor ni kira, oh nama kari ko alam. Enak lehi mah kerja sih na, kalau bukan mahasi, tunkal dat nyani desa kerja, orang mahasi jadi na. Ida apa yang aku sudah mau itu ikhlaman, wak kerja sih bukan na. Oke, jika mah kini ada beri awas cawa, kita dia ini mau. Hei, namun mark mal lawa kini udah Yesus asal awan tuh, cawu ini bawa jalan. Ada kerja mah tiupan na, ekrem ini sangga samaji, binasfi lalang ini. Ada kini kerja ini hari, mark yang wadah kini mah butuh kerja apa kali. Anak awal di kawasan ini berdua, ekor lagi mau apa? Awal ni apa? Ada kejitu apa nak? Di mana itu ekor baru ke apa? Adi sila sikka, adi cipta sikka, adi panja sikka, kini misi siksa apa pinu? Ekor di pendan ni, yang kisi kata itu tak kerana kota sahaja itu, dewasa itu, moh itu, hati itu nanti kita mana sih yang ini dalam? Eh, mana hati itu nang ekor yang walak kagak? Saga aksi itu, desa aksi itu, moha aksi itu, hati itu, marga itu, hendaklah mana aksi itu, itu mana, ini maka wadah. Hitta baru sudah itu, awasi kerana na, bahawa na, wak, ni terima. Oh, naya kami, ada juga kami, ini marga wadah. Vidarsana marga wadah. Mana media kerana orang adi sila sikka, adi citta sikka, adi panjang sikka, kerana kami tiga siksa wadah. Arah, evet ada beti mat seno, evet ada negi mat seno, dharma tawi. Muka dekna. Ewet panoran itu ni sangat sudah dinaik. Nih makanya itu kerana kita ada sewaan, sakrida, gami, anagami, adisat, kita marga orang siyal lah melawan deh itu asal nanti inovasi kita pinen. Eh, mewindah itu, metri, siksa, nidahas kelapi ini saya kira perhati lu pinen lagi. Ina mewai khalik, arah idati bicara sudah faham itu, binaya karma kiri masih dewi nanti bawa. Sunkal dat, nyanyi itu sama budu piana nohari, daki indo. Daki ini mewah dia kuna winda puluah. Kau itu memang hari ini sah, ada yang nak pergi. Kita danuan le, adat danu, ada gain upasampada, ada yang pergi. Tapi adi sila sangkia ada upasampada, agaknya baca ni yang kiri no. Adi sila sangkia ada upasampada, agaknya orang kan. Namu teka vinay fit ke, kata kami la leci ni sah. Ia kan vikrahai danin. Jadi ini sah, sama hari lah, betul. Dusil bawa le fatte ni video ni kiri no. Al kalukuri ya kehilah ni kiri, serupu dekat dah ni kiri. Kondi angkal deh tadi, bagi lati puno. Mereka yang adi orang nak perasan boldi, evet sahih tay, apa kata benda benda macam ni, mereka jadi kerjaan tu pulu.
නමුත් මේ යථාර්ථයෙන් බුදු පියාණන් වහන්සේ නිදහස් කරලා තියෙන ත්‍රි ශික්ෂාවක් ඇති නිසා මේ ප්‍රශ්නේ ඇතුළු අපි දැනගන්න අපි යන්නේ ඒ තුලයි කියලා. ඔක්කොම අඩංගුයි. ඒ අනික් කැවැත් පනවලා තියෙන කෝටිය සංවර සීලෙට බාධා පවුනෝපු අයට. බාධාවට සහන්දි පනවපු අය ඒ ඇවැත් කියලා කිව්වේ. මේ යම්කිසි බුද්ධලයක් නිවන අරමුණු කරගෙන නිවන් දැකීම පරමාර්ථය කරගෙන කටයුතු කරනවා නම් එයා කාටවත් හිංසා වෙන පීඩා වෙන දේවල් කරන්න කොහොමවත් කැමති නැහැ. එයාට ඒ ප්‍රශ්නයක් ඉන්නේ නැහැ. ඒ නිසා තමයි යා නිදහස් වෙන්නේ. අර අනුන්ට බාධා පවුනන කරදර කරන පුද්ගලයෝ ඉන්න නිසා ඒගොල්ලන්ට අයි තහංචි මාලාවල් පැනවුනේ. මේ කවදා හරි හරියට මාර්ගය ගෙනියන්න ඕන කෙනෙක් ඉන්නවා නම් ඔය කියනවා මාර්ග අසුද්ධ බවට පත් වෙන කාලෙට දීටි වෙන නිදහසින් තමයි ත්‍රි ශික්ෂාව පළවලා හිටන් නිදහස් කරලා තියෙන්නේ. ඉතින් ඒ අයට හැවැද්ද සල්ලි පොහේ කරන්න කියලා එහෙම ප්‍රශ්නයක් නැහැ. සමා විසීම හිතාගෙන යථාර්ථියම තේරුම් අරගෙන රාගයට ද්වේෂයට මෝහයට හේතු වෙන යම් පාප ධර්මයට හේතු වෙන යම් කටයුත්තක් ඇත්නම් ඒකෙන් මිදින කටයුතු කරගන්නවා. එහෙම කරගන්න කෙනාට අර ඇවැත්වලට පනවා තියෙන ඇවැත්වලට වැටීමක් වෙනවා, ඒකෙන් නැගීමක් වෙනවා. නැගෙන්න හේතුව මොකද? බුදුරජාණන් වහන්සේ ඒ චිත්‍රාතුන නිදහස් කරලා තියෙන නිසා කියලා දේශනා පැහැදිලිව පෙන්නලා තියෙනවා. ඒක බුද්ධ දේශනාවට විරුද්ධ නැහැ. එතකොට දේශනා කැඩුවා වෙන්නේ නැහැ. ඈ යන්න පුළුවන්. ඒක තමයි නිදහස් කරලා තියෙන්නේ. ඔව්. අනික එකතු වෙලා කරන්න ඕනේ පොයේ කිරි. මේ තත්ත්වයේ එහෙම එකක් නැහැ. උපසම්පදා සම්මතයක් තියෙනවා. උපසම්පදා සම්මතය කියන ත්‍රි ශික්ෂා උපසම්පදා තමයි ත්‍රි ශික්ෂාවට ඔක්කොම අදාන් කරලා දේශන කරලා තියෙන්නේ. ඒවත් දෙසීමේ ප්‍රශ්නයක් ඒක නැහැ. තමාම සුද්ධ කරගන්නවා තමාම දැනගෙන. යමක් වැරදි නම් ඒක කරන්නේ. යමක් පවු නම් ඒක කරන්නේ. අනුන්ට හතරයක් නම් බාධකයක් නම් සමගියට බාධා නම් ඒ වගේ දේවල් ඉනි වෙංගිලා සමගිය සමාදානයේ කටයුතු කරගෙන සමග වැඩි කරගන්න. ඒක තමයි පහසු ක්‍රමය. නෑ නෑ පුලානු කුලා ශික්ෂාපද කැඩෙන්නේ. කැඩෙන්නේ තේකින් නැගෙන්නේ. පරාජිකාව එක රහු වෙන්නේ නැහැ. ඒක මහා ශික්ෂාපද වල රහු වෙන එක. ඒකෙදි මෙන්න මෙහෙම දියකුත් පෙන්නනවා. සමහර පුද්ගලයෝ ඉතාම කුඩා වරදකට පවා අපාගත වෙනවා. සමහර කෙනෙක් ඒ වරදට මෙලෝ වශයෙන් විඳිට තිබෙන යම්කිසි ආකාරයක විපාකයක් ඇත්නම් ඒක විඳිනවා පරලෝ කොහොමවත් නැහැ. ඒකට හේතුව බුදුරණන් වහන්සේ උපමාවකින් පෙන්නනවා. ලුණු මිටක් අරගෙන පොඩි වාදිනයක වතුර වලට දියකොලොත් මොන රහ වෙනවද අහනවා. ඒක පැහැදිලිවම ලුණු රහ වෙනවා. ඒ ලුණු මිට ගංගාවකට දියකොලොත් මොන රහ වෙනවද කියලා අහනවා. ඒක ලුණු රහ කියන්නේ කොහොමවත් ඉතුරු වෙන්නේ නැහැ. එහෙම දැනගන්න දෙයක් නැහැ. එකම සමාන පාපය කරන දෙන්නෙකුට දෙආකාර විපාක එනවා. එකෙනේ තමයි තමාගේ නිතරම කෙරෙන්නා වූ පුණ්‍ය ධර්මය උඩ කුසල කර්ම උඩ ඔහුට පුණ්‍ය ගංගා කුසල ගංගා නැගෙනවා. ඒකේ ප්‍රධාන පුද්ගලයා තමයි සෝතාපන්න පුද්ගලයා. සෝවාන් වූ තැන්පතන් ඔහුට නැගෙන පුණ්‍ය ගංගා කුසල ගංගා කියලා පැහැදිලිව දේශනා කරනවා. එහෙනම් ගංගාවට ලුණු පිටක් දිය කළා වගේ තමයි ඒ ආයතින් කෙරෙන අර පොඩි හැරද්දක් තියෙනොත් ඒකේ පාපයක් තියෙනොත් ඒක මෙලෝ වාසියෙන් ඵල දෙන යමක් මිසක් ඒකේ පරලෝක ඵල දෙන දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. එවන්දු වන්නා පුණ්‍යතාවයක් නැති, එවන්දු කුසලතාවයක් නැති, නිකං කාලි ගත කරන පුද්ගලෙක් නම් ඒ විසුව ඉතාව කුඩා වරදක් කරනත් අපහාගත වෙනත් ඒක ඇති. වරද සමාන වුණාට ප්‍රතිඵල අසමානයි. හේතුව මොකද්ද? එකක් තමයි පුද්ගලයා නිවට හිට පිහිටවල නිතර ඒ සඳහා කරන්නා වූ කටයුතු උත්සාහය කරමින් කරන කෙනෙක් නම්, එහි වටිනාකම දැක්ක කෙනෙක් නම්, ඔහුට නැගෙන්නේ පුණ්‍ය ගංගා කුසල ගංගා. ඔහු වටින් කෙරෙන්නා වූ යම් අලුපාඩුවක් වරදක් තිබුණා නම් ඒක පාපේ මෙලෝ ඵල දෙන හරියක් නිසා පරලෝකෙ ඉතුරු වෙන්නේ නැහැ කියලා පෙන්නන. අන්න ඒකෙන් ඒ පුද්ගලයා නිදහස් වෙනවා. ඒකනේ කැමැත්තක් නැතිකමනේ. ප්‍රාණඝාතයේ කැමැත්තක් නැහැ. එහෙනම් කැමැත්තක් නැති කෙනා හැමිලියෙම බලාපොරොත්තු වෙන ප්‍රාණඝාතයෙන් වෙන් වෙන්නේ. ප්‍රාණඝාතයෙන් අහක් වෙල බලනවා මිසක් ප්‍රාණඝාතයේ කොහෙන්වත් හුකුල් හොයන්නේ නැහැ. හැමතැනම රුපියල් බලාපොරොත්තු මේකෙන් වෙන් වෙලා කටයුතු කරන්නේ. හොරකමට මං පාදා ගන්න කුකුල් හැඳ බලන්නේ වරදක් නැති වෙන හොරකම කරන්නේ කොහොමද? එහෙම හැඳ නෙමෙයි හදන්නේ. හොරකම මහ නීචයි. ඒකේ කොහොමද අයින් වෙන්නේ? පොඩි අංශු මාත්‍ර හොරකමක් නැතුව ඉඳී නම් කොච්චර හොඳද? ඒ අදහසමයි නිතර ක්‍රියාත්මක වෙන්නේ. එහෙනම් හොරකමට කැමැත්තක් නැහැ. කටයුතු තෝ හොටි කියන්නේ ඒකයි. ওই දස අකුසලේ තම කැමැත්තක් නැහැ.
හැමදේම බලාපොරොත්තු වෙන්නේ දස අකුසලෙන් අංශු මාත්‍රයට හරි සම්බන්ධ නෙවෙයි වෙන් වෙන්න තියෙන කොච්චර හොඳද. පෑදුණු වතුර වල බොර පොඩ්ඩක් එකතු වෙනකොට ඇති වෙනව කහට වාගේ තමයි. ඒ කෙනාගේ හිතට පිරිසිදුව කටයුතු කරන කෙනාගේ හිතට කොයි මොහොතක හරි පුංචි පාප මාත්‍රයක් ආවොත් දැනෙන වෙනස. නිසා ඒකම කිලිටි වවටම දකින්නවා. නීච හැටියටම දකින්නවා. කවද්ද මේකෙන් අත්හැරෙන්නේ? මෙහෙම දෙයක් මතුවර නම් කරන්නේ ආයත සංවිරේ යාම ඇති කරගන්නවා. ඒක තමයි කිය ඇවතර වැටීමක් වෙනවා ඇවතෙන් නැගීමක් වෙනවා කියලා. එහෙම අවසරයක් දීලා තියෙන නිසා තමයි ඒක වෙන්නේ. බුද්ධ ඥානාවක් තියෙනවා. පිළි ශික්ෂාවට අනුව යනකොට ඇවතර වැටීමත් ඇවතෙන් නැගීමත් નિરાයාසයෙන් සිද්ධ වෙනවා. ඒකට හේතුව ඒ ඇවත් ඒ පිළි ශික්ෂා තුනට ඇවත් පැනවල නැහැ. නිදහස් කරලා තියෙන්නේ. ඒ වගේ යන්න පුළුවන් ගිහිල්ලා ඒ වගේ නිවන් අවබෝධ කරන්න පුළුවන් කියලා පැහැදිලිව දේශනා කරනවා. මේ ටික දකින්න ඕන. ඔව්. ඔය දැන් එතන සමහරලාට උන්වහන්සේ මේ අර ඉතලා හිටපු ආකාරයෙන් මේ කිව්ව ප්‍රතිපත්තිවල වතේ හිටියා නිසා උන්වහන්සේ නිවන් දකින්න ඕන කමින් කටයුතු කරන බලාපොරොත්තු නැතිවුණා නම් මොකද වෙන්නේ? අපි දන්නේ ඒක කියලා නැහැනේ. අර මූලික දේශනාවේ තියෙනවා අර විදිහේ ඉතාම සුළු වරදක් පවා අපාගත වෙන්න හේතු වෙන වරදක් බවට පත් වෙන්නේ. අර කියන විදිය පුණ්‍ය කුසල වඩන ආයත. එහෙම වඩන කෙනෙකුට පුණ්‍ය ගංගා කුසල ගංගා තියෙනවා. ගංගාට ලුණු පිටක් දිය කරා වගේ සමානයි. ਉਹ වටින් කෙරෙන්නා වූ සුළු වරද කියලා. වෙන්න තියෙන්නේ ඒකයි. ඔව්. අනේ නයි. ඔව්. ඒ කියන්නේ බුද්ධ ප්‍රතිඥාව දීලා තිබිලා එතන ඉඳලා ඒ කටයුතු කරන කෙනෙක් හැටියට වෙන්නේ ඉඳලා. ඒක කලබුවේ. අනේ ඒකයි. ඔව්. ඔව් ඒ ක්‍රම දෙකම තමයි තියෙනවා දැන් ඈ ඕක ඉතින් අපිට ওই දෙකෙන්ම වෙන්න පුළුවන් මොකද මේ විනය නීති අද ඉන හැටියෙද ඒවේ අද දීලා තියෙන අර්ථයනේ අපි ওই කිව්වේ ඒ නමුත් ඒක අපි නිගමනය කරන්නේ නැහැ නමුත් ඔහොම ක්‍රමයකට තියෙනවා අන්න ඒකයි ද හෙවන්ට හිටපු ගහේ අතු කරන්න එපා කියන එක අපි කතාවක් කියන්නේ ගහක් ලගේ හෙවන්ට ඉල්ලලා අතක් කරලා දාලා යන්න එපා කිව්ව එක නෙමෙයි ඒකේ තියෙන ව්‍යංගාර්ථය තමන්ට උදව් කරලා උපකාර කරපු කෙනාට හිංගිය හිංසාවක් කරන්න එපා. උහුට කරදරයක් වෙන පාඩුවක් වෙන දේවල් කරන්න එපා කියන එකයි. ඒක වෙන විදිහකින් කියනවා. හේවන්ට හිටපු ගහේ අතු කරන්න එපා කියලා. ඉතින් අන්න එහෙම අර්ථයකට ඔකේ ගන්න පුළුවන්. ගහේ කොලයක් හැදුවා කිව්වහම යම් කිසි කෙනෙකුට කියන්න පුළුවන්. ওই ධර්මයේ ওই ටික ඕනේ නැහැ. ඕක වැලක් නැති හරියක්. අයි කොලත් එහෙම. ගහේ කොල කැඩුවා වාර. දැන් යම් කෙනෙක් කියන අභිධර්මයේ වැලක් නැහැ. ගහේ අත්තක් ඇරුවා වගේ මහා අත්තක් ඇරුවා වගේ සෙල්ලමක් නෙමෙයි ලොකු පාපයක් නේ. ඉන් ගස්වල අතු කලන් දීපා පව් කියලා හැම කිව්වොත් එහෙම. ඒක ව්‍යංගාර්ථයක්. ඒ කිව්වේ ඒ අර්ථේ නෙමෙයි. අන්න එහෙම දෙයක් ඔතන තියෙනවා. ඉතින් මේ වගේ මේ දහම් අර්ථ බොහෝ කොට වැහිච්චක් තියෙනවා. ඒක අපිට නිගමනය කරන්න බැහැ. ওই දෙපැත්තෙම අපි දැකෙන්න ඕන ක්‍රම දෙකක්. ගහේ කොළ කඩනවා සමානව යම්කිසි හේවන්ත හිට ගහේ කොළ කඩනවා වගේ. යම් කිසි මාර්ගයක් කාර්ය මාර්ගයක් සේවනය කරන පුද්ගලයාට සහනයක් ලැබෙනවා නම් ඒකෙන් එහෙම ලැබෙන්නේ නැහැ කියලා යම් ප්‍රතිඥාවක් යම් කිසි කෙනෙක් ප්‍රකාශ කරනවා නම් ඒ ධර්මයට විරුද්ධ දෙයක් කළා. ඒකම භයානකයි. ඒක ලොකු පාපයක් වෙයි. අපි නොදන්න දෙයක් කරන්න ගිහිල්ලා. ඒතර ඒකත් විදවල තියෙන ලොකු පාපයක් වශයෙන්. ඉතින් එතකොට දැන් ඉතලක් තියෙනවා දැන් අපි ගංගේ යනවා ඔරුව යනවා කියන්නේ සංසාර ගමන මේ යන පැදගෙන යන ගමනට උපමා වෙන්නත් පුළුවන්. එහෙම දේවල් තියෙනවා. අර එක අවස්ථාවක බුදුරජාන් වහන්සේට අර කියන මොකද වැරක් නැති කතා කියන ඒ වෙලෙදි බුදුරජාන් වහන්සේ ඒව අනුමත කරන්නේ නැහැ. නැවතර විසුණු වහන්සේලා ඇවිත්ලා වහිනවා. අද නම් මහ පුදුම වැස්සක් නේ වහින්නේ. මේ හැමතැනම වහිනවා. මේ වැස්ස ඕවා මේ කතා වුණා. ඒක වැරක් නැති කතාවක්. බුදුරජාන් වහන්සේ දේශනා කරන ඔව් මේ වැස්ස හතර දිවෙන් තම වහිනවා. මේ නිර්වත නාගත්තාම තමයි සුද්ධ වෙන්නේ. ඒක වෙන වංගාර්ථයක් වෙන්නේ. ඒවල් විසුණුහතර ලෝක තෝරා ගන්න බැහැ. අර විසුණුහතර අපිට කරන්නේ මිසුරු ගලවා දාන ඉතින් එළියට බහලා තේ වුණා වැස්ස. නිර්වත්. නිකන් තේ වාගේ තේසේ මිහිටියා කියන. සුද්ධ වෙන්නේ. මේ ඔහොම කතාවක් තියෙනවා වැසිසලු අනුදැන වදාහරන්න හේතු වෙච්ච කාරණයකට නිදාන කතාවක් අතින් ඔබ වෙන්නලා තියෙනවා ධර්ම. දැන් ඔතන නමුත් මේ ධර්මයේ පෙන්වපු පොතේවත් නැහැ. ඕකෙන් අර බුදුරජාණන් වහන්සේ පෙන්වපු ධර්මයේ යථාර්ථය. නමුත් ඒක බලනකොට මට තේරුණා මෙතන කිව්වේ මේ වැස්සක් මේ හතර දිවෙයින් මහ වැස්සක් වහිනවා ඒකට මේ නිර්වත්ත වැස්සත් විසුද්ධ වෙනවා කියන මේ කතාව නෙමෙයි ඒක වෙන්න බැරි දෙයක්. හතර දිවෙයින් තමයි ඇත්ත වශයෙන්ම මහ වැස්සක් වැස්සනා. හැමතැනම මහ වැහි වැස්සනා.
හෙළුවෙන් නෑවට සිද්ධ වෙනවද? එහෙම එකක් නෙවෙයි එතන කිව්වේ කියන එක මනසේ නුවණක් නුවණින් බලනකොට පැහැදිලි. එහෙනම් සතර දිවෙන්ද වහින මහවැස්ස තමයි සදහා මමවැස්ස. නිර්වත්තනා ගන්නවා කියලා කිව්වේ. සදහා මමවැස්සට තෙවෙන්නේ නෑ. කලකිලි ටොලි වැහිලා හිටියෝ. පව් වලින් වැරදි වලින් වැහිලා කටේට කළොත් එයාට අන්නේ වැස්ම අරගන්න එක තමයි නිර්වත් වීම කියන්නේ. නිර්වත්තනා ගන්නවා කියේ දහ මේ ශාසනයේ නෑම නම් දහම් මේ දහම් ඇසීමයි. එයා පැහැදිලිව දේශනා කරපු දැනුත් තියෙනවා. මේ ශාසනයේ නෑම කියන්නේ ඒක කියේ. දැන් නිර්වත්තනා ගන්න කියලා කිව්වේ විවෘත මනසකින් කටයුතු කරමින් කඩකිලීටි නැතුව විද්‍යාමාන පැහැදිලිව පේන්න ඉන්න මානසිකත්වයෙන් දහම් අහලා දහම් ජලාසියෙන් නාගන්න. එතකොට සුද්ධ වෙනවා. ඒකයි ඒකේ නියමාර්ථය. නමුත් එතන ව්‍යංගාර්ථයක් තියෙන බව ත්‍රිපිටකේ සඳහන් කරලා නැහැ. ඒවා තිබුණේ අටුවා වල. ඒ හෙලාතුම හද නැහැ. ඉතින් ඒවා විග්‍රහ කරගන්න විදිහක්. ඉතින් අන්නේ එහෙම තැන් තියෙනවා. ඒතකොට අපි ඒ වගේ තැන් නිසා ඕව පරස්පර තැන් විවිධාකාරයෙන් දකින්න පුළුවන්. අන්න හරි. කෙටියෙන් තියෙන්නේ. විග්‍රහ සූත්‍ර වල නෙවෙයි තියෙන්නේ. විස්තර විග්‍රහ කරගුවා තිබුණේ අටුවා වල. ඒ හෙලාතුම විනාශ කරලා ඊට පස්සේ ඕවා තේරුම් ගන්න විදිහක් නැතුව ගියා. ඒකත් දකුණි. ඉන් ගහක කොලයක් කැඩීම කියන එකේ අර්ථ දෙකක් ඔය විදිහට ව්‍යංගාර්ථයක් එකක් තියෙනවා. අනික තමයි මේ තමන්ට යහපත පිණිස කටයුතු කරලා දුන්න තමන්ට ආචාර්යවරයා විසින් ගුරුවරයා විසින් හිටපු කෙනාට අවැඩක් කළා නම් පාඩුවක් කළා නම් ඒකත් ගහක කොලයක් කැඩීමක් හා සමානයි. ඒ මා ව්‍යංගාර්ථය එහෙමත් තියෙනවා. ස්වභාවික ගහක කොලයක් කැඩීමක්. අර විනය පිටකේ අර 227 ශික්ෂා තියෙන විනය පිටකේ ඒ අනුව බැලුවොත් ඒකෙත් තියෙනවා අවතක් කියලා. එතන එයා ඒ જાතිය කෙනෙක් හැටියට විනී සිටලා මං අලවස අපවාසා පොහේ කරන කුඩා වූ ඇවතක්වත් කරන්න නැති කෙනෙක් කියලා කිව්වොත් එහෙම මේක විශේෂයෙන් යට කරු කරනවා. එතන එහෙම යම් කිසි විදිහකින් ඒක කඩාගෙන නමුත් අර විදිහ ප්‍රතිඥාව දුන්නොත් ඒක වැරැද්දා. ඒක බොරුවක් නේද? නොගැලපෙන කියමනක් වෙයි. එතන සුළු හරි වරදක් තියෙනවා නම් ඒක සුළු වරදක් නෙමෙයි එහෙම කළොත්. නැති වුණ හැඟවීමකුත් වෙනවා. අන්න ඒකයි. දැන් අටසිල් සමාදන් වෙලා නැති කෙනෙක් මමත් අද ඉන්නේ අටසිල් සමාදන් වෙලා මට සලකවලා කිව්වොත් එහෙම වැඩේ පුංචියට කියුණාට මහ බරපතල. එතන නැතුව එයා ඒ සත්‍යයෙන් යම් ගරු සැලකිල්ලක් ලැබුවා නම් ඒක භයානකයි. එහෙනම් අවංකව විරුද්ධ වෙන්න ඕන. මං අහවල් තේන මෙන්න මේ කටයුත්තයි මෙහෙමයි කරන්නේ. එතන මිනිස්සු දන්නා මෙයා මේ මේ ආකාරයේ කටයුත්ත කරන කෙනෙක්. එතන ඒකේ තියෙන වාද්‍යයක් තියෙනවා නම් නිවිති මාර්ගයක් ඒකත් ධර්මීය දේශනාවක් වගේ ඒක දැනගත්තාම අප්‍රසාදයක් ඇති වෙන්නේ නැහැ. ඒකත් ඒ ක්‍රමයක්. ඒ ක්‍රමයේ තුලින් කියන්න පුළුවන්. අන්න එහා සමාන ක්‍රමයක් තියෙනවා. දැන් අග්ගිකන් දෝපම සූත්‍රයේ දේශනා කිරීම නිසා භික්ෂුන් වහන්සේලා විශාල වශයෙන් සිවුරු හැරලා යන්න පටන් ගත්තා. මේක මහ භයානකයි. වරද්දාගත්තාම අපාගත වෙනවට වැඩිය හොඳයි. ගිහිවතේ ඉඳගෙන පින්දහම් කරගෙන කටයුතු කරගෙන මේ මාර්ගය වදාගන්න එක අපි ඒකට යනවා කියලා විශාල වශයෙන් ගියා. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා එක ගඟට බහින්න තවත් හොටු පොළවල් තියෙනවා. එකක් නෙවෙයි. තවත් ක්‍රම තියෙනවා. කියලා එකින් එකට පෙන්නා මෙත් භාවනා වැඩිීමේ පටන්ගෙන අසුරු සැනක් ගහන මොහොතක් නැත්නම් හුස්මක් උඩටගෙන පහතරයන් තරම් මොහොතක් මෙන්න මේ භාවනාව වඩන කෙනෙක් ඇත. ඒ වඩන කෙනා මේ දානීයට හිමිකාරී. ඔහුට මේ දානීය ගත්තට වරදක් නැහැ කියලා. හිමිපසේ ගත්තට වරදක් නැහැ. එතන ඒ දිහමකුත් දේශනා කළා. ඉතින් අපි එකක් අරගෙන අයින් කරන්නත් බෑ. එතන මට අනික්ව ඔක්කොම කරන්න බැරි වුණාට මම මෙන්න මේ ආකාරයෙන් මේ මෙත්සිත වඩන මේ භාවනාව කරගෙන යන්නේ. ඒකට අවශ්‍ය කරන්න ආව කටයුත්ත මම කරනවා. ඒක පව් මම කරන්නේ නැහැ. ඒක ලෝකවාද්‍ය කොහොමවත් කරන්න බැහැ. අයිතියක් නැහැ. ලෝකවාද්‍ය වශයෙන් දස කුසල මම කරන්නේ නැහැ. ඒකේ වෙන්ගිලා කටයුතු කරන්නේ. එහෙම කරන කෙනෙක් ඉන්නවා නම් එයා ප්‍රහිද්ධිය ඒක කිව්වා නම් එයා කෙරෙහි පැහැදෙන්නේ ඒක දැනගෙන. එන වරදකට පැහැදුනේ නැහැ. යථාර්ථයෙන් නිවන දැකලම පැහැදෙන කෙනක් පැහැදුනා. එයත් ඇත්තම කිව්වා. එයාට ප්‍රශ්නෙකුත් නැහැ. එයත් මිදෙන. මෙහෙම ක්‍රම තියෙනවා. දැන් නිවන් දැකීමට එකම ක්‍රමේ නෙමෙයි. එක ක්‍රමේ වුණාට පිළිපැදීමේදී විවිධාකාර වත් පිළිවෙත් තියෙනවා. ගිහි වතේ ඉඳගෙන නිවන් දකින්න පුළුවන්. ආර්ය අෂ්ටාංගික මාර්ගය වලට. පැවිදි වතේ ඉඳගෙනත් පුළුවන්. සාමණේර වතේ ඉඳගෙනත් පුළුවන්. ඒක බැරි කමක් නැහැ. උපාසක උපාසිකාව වශයෙන් පුළුවන්. හැබැයි තමන් අයිති යම් තැනක් ඉන්නවනම් ඊට එහා තැනක් පෙන්වන්න බැහැ සම්මතයෙන්. මම ඊට වඩා එහා තියෙන ලෝක සම්මතියේ භික්ෂුවර තියෙන තැන නෙමෙයි උපාසකයර තියෙන. ඒ තැනේ වෙනසක් තියෙනවා මත. ලෝකයා පිළිගන්නේ එහෙමමයි. ඉතින් වහන්සේට කළ ගරු සත්කාරයේ උපාසක කෙනෙකුට කරන්න කැමති නැහැ.
එතකොට යම් කිසි කෙනෙක් උපාසක කෙනෙක් කියන මට්ටමේ නැතුව භික්ෂු උන්වහන්සේක වේශය දරාගෙන අර උපස්ථාන ලැබනවා නම් ඒක මහා භයානක අපරාධයක්. නොගැලපීම. අන්න ඒකයි එතන කියන්නේ. මේවයි තියෙන්නේ. එතන වෙනසක් නැහැ. ලෝක සම්මතයේ තුල තිබෙනවා සම්මත කැඩීමෙන් හෝ සම්මත සම්පන්නයෙන් ඇතිවෙනා වෙනස. මොකද ලෝකයා පින්දහම් කරගන්නේ ලෝක සම්මතයේ තුලම යමක් දැකලා. ලෝක සම්මතයේ තුල තිබෙනවා හොඳ නරක දෙකක්. මේ තිබෙන හොඳ නරක දෙක තුල ලෝකයේ හොඳ පැත්තක් තියෙනවා නරක පැත්තක් තියෙනවා. ඒ වගේම ලෝක සම්මතයේ ಗುಣ තියෙන පැත්තක් තියෙනවා ඒක අනිත් පැත්තක් තියෙනවා. ඔය කාරණා දෙක. ඔය කාරණා දෙකේදී ඒ පුද්ගලයා තුල තිබෙනා වූ වැඩෙන තරහ ಗುಣ තියෙන ලෞකික හොඳ ಗುಣ. ඒ ಗುಣ මට්ටම් වලින් පුද්ගලයාගේ වෙනසක් ඇති වෙනවා. දාවිතම්ක මෙහෙම දෙයක් සෝවාන් වෙලා හෝ ඉන්න ගිහියෝ පරමාර්ථ සංඝ නම ගිහියෝ කට්ටියට පුළුවන් සායක දානේ වාර ගන්න සෝවාන් වෙච්ච සකෘදාගාමී වෙච්ච අනාගාමී වෙච්ච කමක් නැහැ ගිහි පිරිසකට එකතු වෙලා ඒ ගිහි පිරිසට පුළුවන් සායක දානයක් ගන්න ඒකයි තියනේ ඒ සම්මතය තියන ඒක බුද්ධ සම්මතය බුදුරජාණන් වහන්සේගේ දේශනා කරපු සම්මත තියෙන මෙන්න මේ පිරිස. මේ පිළිබඳ විශේෂ පුද්ගල පිරිසක්. ඈ? අනාගාමී පුද්ගලයෙකුට කරන සත්කාරයේ සාමාන්‍ය සත්ත්වයේ ඉන්න සාමාන්‍ය කෙනෙකුට කරන සත්කාරයේ තියෙන වෙනස. දැන් සංඝයා උදෙසා කරන්නා වූ යම් පූජාවක් නැත්නම් ඒක අප්‍රමාණයි අනන්තයි ඒකේ ගුණය කියලා පෙන්වනවා. සංඝයා උදෙසා කරන පූජාව. අයි සංඝයා විසා පූජා කරනවා කියනකොට පුද්ගලික පූජාවක් නෙමෙයි සංඝයා විසා සංඝ ගුණේ දැක කරන්නේ. ඒක සංඝයා විසා කරන සායක පූජාවක් වෙනවා. දැන් සෝවාන් විච්ච හෝ මාර්ගඵලලාභී අනාගාමී විච්ච ගිහි කෙනෙකුට යම් කිසි කෙනෙක් පූජාවක් කරනවා. ඒ සම්මතය තුල ඒකීය පුද්ගල වෙනවා. පුද්ගල පූජා වෙන්නේ ඉතින්. දැන් භික්ෂුන් වහන්සේ නාලා පුද්ගල පූජා දෙනවා කිව්වද? මේ පුද්ගලිකත්වයෙන් දෙනවා නම් මේ අපේ මාමා හින්දා දෙනවා අපේ මේ මේ විදියට මේ අපේ අයියා හින්දා දෙනවා අපේ තාත්තා හින්දා දෙනවා ඒ જાතිය ගත්තොත් ඒක පුද්ගල පූජාවක් වෙන්න පුළුවන් සංඝයා උදෙසා දෙනවා කිව්වොත් ඔහු දෙන සංඝයා උදෙසා ඒක සාංගික පූජාවක් වෙනවා කෙසේවත් සංඝයා උදෙසා දෙන පූජාව පුද්ගලිකව දෙන පූජාව හා සම කරන්නේ නැහැ කියලා දේශනා කරා එතරම් තියෙන වෙනස සංගයා උදෙසා දෙන පූජාවක් ඇත්නම් ඒක සම්මත සංගත්වයක් කියනවා. අර පරමාර්ථ වශයෙන් සංගත්වය කියන එක නෙමෙයි ඔය කියන්නේ. ඒක බුද්ධ ප්‍රඥාප්තිය. බුද්ධ පැනවීම. ඒ සම්මත සංගත්වයේ තුල තියෙන පුද්ගලයාගේ චරිත ලක්ෂණය තුල විශේෂයක් තියෙනවා. ඒ පුද්ගලයා ගත කරන ගති ලක්ෂණය තුල අන්‍යයන් ගන්නේ ගිහියට වඩා විශේෂයක් තියෙනවා. දැන් සෝවාන් වෙච්ච ගිහි කෙනෙක්, සකෘදාගාමි වෙච්ච ගිහි කෙනෙක් අවුසමියන් වශයෙන් ජීවත් වෙන්න පුළුවන් දරුවන් හදාගෙන ඉර කලම් වවාගෙන ගෙවල් දොරවල් හදාගෙන රැකී රස්සාගෙන ජීවත් වෙනවා. හැබැයි ප්‍රතිඵල පුද්ගලිකව බැලුවොත් එයා කවදාවත් සතර භාගත වෙන කෙනෙකුත් නෙමෙයි. ඒකාන්තයෙන් නිවනට හේතුකාරක වෙච්ච පරිකල්යන් දිච්චල කවදා හරි අරිහත්යෙන් කෙලවර ගන්න හේතු වාසනා තියෙන කෙනෙක් ඒකාන්තයි. ඒක කිසි වෙනසකුත් නැහැ. නමුත් යම් කිසි කෙනෙක් පැවිදිලා ඉන්නා මාර්ගඵල ලැබලා නැහැ. එයා සෝවාන් ඵලයටපත් වෙලා නැති කෙනෙක් ඉන්න පුළුවන්. හැබැයි සෝවාන් පුද්ගලයාගේ චරිත ලක්ෂණ මේ අර සංඝයාගේ චරිත ලක්ෂණ කොහොමදයි තියෙන්නේ? එයා නිදහස් අහසක් වන් දිය වූ සග්ගෙඩියකන් සුද්ධ පවිත්‍ර වන්නා වූ බ්‍රහ්මචර්යාව යමක් ඇත්නම් ඒ මාර්ගයට වැහැලා ඉන්නවා ඉහළම තත්ත්වේ. දැන් මෙතේදී සම්මත වශයෙන් බැලුවොත් එහෙම ගුණාතීන් බැලුවොත් විද්‍යාමාන ගුණාතීන් බැලුවොත් රහතන් වහන්සේගේ චර්යා කලාපයේද සමාන චර්යා කලාපයක් අර පුත්තජන බිස්සුන් වහන්සේගේ දිනවා. වටෙන් බැලුවහම එයා කරන කියන දේ තුලින් එයා යන්නේ බඳු වැරදි නැතු. ඒතර අනික් කෙනා යන්නේ. එයා එක්තරා මට අවබෝධය තියෙනවා. අවබෝධයෙන් යම් කිසි ඉදිරි අනාගතයේදී අර සත්‍යය ඉක්ම යන මට්ටමක ඉන්නවා. නමුත් එයා ක්‍රියාකලාපයෙන් කතාවේ. එයා එතන තව නැහැ. යතර වෙනස බලන්නකො. අන්න ඒකයි කියන්නේ. දැන් සාසනය තුල සාසන බ්‍රහ්මචර්යාවක් තියෙනවා. සාසන බ්‍රහ්මචර්යාව තුල ස්ත්‍රී පුරුෂ වෙන සම්බන්ධයක් නැති එහෙම මෛත්‍ර කාම මෛත්‍ර සම්බන්ධයක් නැති ඒවෙන් අහක් වෙලා ඉන්න ඒතර යම්පි රහතන් වහන්සේගේ චර්යා රටාවක් හැද්දී චර්යා රටාව අනුගමනය කරන එවන් දු ගති ලක්ෂණයක් සම්මත කරගෙන මෙතන ඉන්නවා
ඒ චරිත ලක්ෂණය. එහෙනම් ඒ චරිත ලක්ෂණය හරි. එහෙම නැතුව අර කාම භෝගීව ජීවත් වෙලා ඒ කටයුතු කරගෙන ඉන්න. එතකොට ඒ වගේම ප්‍රඥාව තුළින් එයා සෝවාන් ඵලයේ ඉන්න කෙනෙක් ඉන්න පුළුවන්. පුද්ගලිකව බැලුවොත් එයා කවදා හරි පරමාර්ථයේම අරහතේ ඉක්ම යන්න අරිහත් වේර වත් දවසක. චරිත ලක්ෂණය තුළින් බැලුවොත් එහෙම. එයා ඉන්නේ ඊට මෙහා පල්ලෙහා එයා රාග දේශ මට්ටමක තව ඉන්නවා. රාග සහගතව, දේශ සහගතව කතා කරන ක්‍රියා කරන තැනක ඉන්නේ. ඒ මට්ටම එක. අර මට්ටම තව එකක්. ඒ අන්තිම සමාන කරලා පෙන්වුවේ අවසාන මොහොතක අරිහත් ඵලයට විතරයි. අරිහත් ඵලයේදී කවදාවත් අර මේ සම්මතියේ ඉන්න භික්ෂුන් වහන්සේ යම්කිසි ගත කරන යම්කිසි ගුණයක් තියෙනවා නම් ඒ හා සමාන ගුණයමයි ගිහිව හිටියත් අරිහත් වෙන වතුන් සම්පත. ඒක තමයි කියන්නේ සිය වසරක් පෙර නමක් වශයෙන් හිටපු භික්ෂුන්ගේ ස්වභාවයත් අර මරණාසන්න මොහොතේදී අරිහත් වෙතපත් සිට උපාසකයාගේ ස්වභාවයත් මේ දෙන්නගේ වෙනසක් නැහැ කිව්වේ ඒක. අමුදරුවන් පෝෂණය කරමින් කාසාව කන්ටර් කියන දේ. දැන් කාසාව කන්ටර් කියන වර්තමට එනවා සංගයා සිහි කළ දන් දීමක් තියෙනවා. එතෙන්දි තර බුදුරජාණන් වහන්සේ පනවපු සම්මතිය අවසානයේ ඉවර වුණේ නේද? සිවුරක් සහිත යම්කිසි පැනවීමක් පැනෙව්වා නම් ඒ පැනවීමේ අවසාන මාත්‍රිය තවම තියෙනවා. ඒ අවසාන මාත්‍රිය නේද සංගයා විසහා කරන පූජාව කියන්නේ. ඒ පුද්ගල පූජාවටයි අපිට පේන්නේ කාසාව කන්ටකය. සංගයා උදෙසා කරන පූජාව කියන එක පෙන්වන්නේ සංගයා සංඝ සම්මතිය තියෙන්න ඕන. සංඝ සම්මතියට මේ පූජාව දුන්නේ. තව සංඝ සම්මතිය ඉවර වෙන්නේ ඩිංග අන්තර්ධානය වෙන්නේ අර කහ නූල හරි නැත්නම් අපි කියන කහවත ඉවත ගලාපු දවසට. ඒදා තමයි අර සාසනය තුළ ලිංග අන්තර්ධානය වෙන්නේ. ශ්‍රමණ කියන ලිංගය කියන්නේ ඒකයි. ශ්‍රමණ ලිංගය බුදුරන් වහන්සේගේ පැනවීමෙන් ආවේ. ඒ ශ්‍රමණ ලිංගය අවසාන වෙන්නේ එදාටයි. එදා වෙනකන් ශ්‍රමණ ලිංගයේ තියෙනවා සංකේතය තියෙනවා ශ්‍රමණ සංකේතයේ ඒ සංකේතයේ අවසානයේ බැසර පස්සේ තමයි ඉතින් එහාට සායක දාන්න දෙන්න කෙනෙක් නැහැ පුද්ගලිකත්වේ මේ පුද්ගලයෝ නැහැ තම පුද්ගල වශයෙන් ඉඳලා නෙමෙයි දෙන්නේ සංඝය අවිසා දෙනවා කිව්වේ ඒක සංඝය අවිසා දීමට සංගත්තේ සම්බන්ධ වෙලා තියෙනවා දැන් අපි තමු කෙනෙක් නිකන් සිවුරු දාගත්තෝ බුදුරන් වහන්සේ අනුමත කරලා නැහැ එයා සංඝරත්නයිලායිදී කියලා ඒකෙන් සම්මත සංගයයටයි කියලා. එක්තරා දරුවෙක් පොඩි හාමුදුරුවෝත් එක්කලා ඉන්නවා ගැවසෙනවා. සිවුරු අදින හැටි දන්නවා, පොරොණ හැටි දන්නවා, පේනවා. ඔවිලගේ අම්මයි තාත්තයි ඔක්කොම මලා. මේ දරුවා අසලන වුණා. ඊට පස්සේ කල්පනා කරනවා අපි අනික් අය අර පොඩි හාමුදුරුවෝ හොඳට ඉන්නවා. අසලන වෙලත් නැහැ. දානිත් හම්බ වෙනවා. මා සිවුරක් ඇඳ ගන්න ඕන කියලා එයා සිවුරක් හොයාගෙන ඇඳගෙන ගියා ඒගොල්ලෝ අතර. ඒගොල්ලෝ අතර ඉන්නවා. ඉන්නවා සංඝ චර්යාවක් තියෙනවා මොකද මහානගර ගුහාම යට යම්කි උගන්වන ආචාර්යවරයෙක් ඉන්නවා උපාධ්‍යායවරයෙක් ඉන්නවා ඒ අය විසින් යම්කිසි හික්මෙන ක්‍රමයක් කියා දෙනවා කතා කරන වචන කියා දෙනවා ඒතර සාසනික වශයෙන් කතා කරන වස් කීයද කියලා අහනකොට මොනවද කියලා ඉතින් දැනගන්නේ මෙයා කියලා එයාට කියා දෙනවා පොඩි හාමුදුරුවෝ දැන් අර ළමයාගෙන් අර පොඩි හාමුදුරුවෝ අර විදිහට සිවුරක් දාලාගෙන පොඩි හාමුදුරුව හැටියටම කොල්ලේ බූ ගාගෙන සිවුරක් දාලාගෙන හාමුදුරුවෝ අතර ඉන්නවා ඉතින් නමුත් අර චර්යා කතාව එක්කෙනෙක්වත් නැහැ හික්මීමක් නැහැ තමන් ගුරුවරයෙක් නැති නිසා හික්මින ක්‍රමයක් නැහැ කවුරුත් නැහැ අති අයාල යන හැටියට කටයුතු කරමින් ඉන්නවා වෙනස දැකලා අනික් සාදුරු ලැබුවා දැන් වස් කීයද වස් කියන්නේ මොනවද කියලා ඇහුවා ඒකත් ඒක දැනගන්න නැති ඉන්න බෑනේ ඉතින් මේ කවුද මහාන කලේ ඉන් මහාන කරපු කෙනෙක් ඊට පස්සේ ඉදිරිපත් කළා උපාලි මහ රහතන් වහන්සේ විතර විනය පිටවන්න සදාන්න නැකිනේ එයා අහනවා කවුද මහාන කලේ ආචාර්යවරයා කවුද ආචාර්යවරයා කියන්නේ කවුද? උපාධ්‍යාය කවුද? උපාධ්‍යාය කියන්නේ කවුද? මන් දන්නේ නැහැ. ඒක කොහොමද සිවුරු? මන් මහන උනේ. ඒතර දැනගත්තා යාම සිවුරු දාගෙන මහල ඉච්චේ පොඩි එකෙක් බව. බුදුරන් වහන්සේලාට ගිහිල්ලා තමයි ඒ කාරණේ කිව්වා. තෙය සංවාසකයා ඉවත් කරන්න බැරි කරන්න එපා කිව්වා. තෙය සංවාසකයා කියන්නේ සම්මතයෙන් ගත්ත සිවුර නැතුව හිමිකම නැතුව. ඒ සම්මතයෙන් අහක් කියලා තමම සිවුරු දරාගෙන. ඇයිද එහෙනම් යතේ මේ ඇතුලේ ඉන්න කෙනා.
එයා ඉවත් කරන්න කිව්වා. ඒතර එතෙන්දී අර සම්මතිය කැඩිලා. සම්මතිය ආවේ නෑ. පරපුර එන්න ඕන. ඒ පරපුර සම්බන්ධතාවය නැතුව නිකන් ගියාට හරියන්නේ නෑ. හැබැයි වැරි කමක් නෑ. එහෙම ක්‍රමයක් තියෙන සවුස් වෙයිද? එහෙම එහෙකුත් තියෙනවා. හැබැයි සංගය අතර ඇදිලා ඒ සම්බන්ධෙ ඉන්න බෑ. සමන්ගේ පාඩුවේ කිරණ කලදරයක් නැතුව කටයුතු කරගෙන අර පිළිවෙත් හැකගෙන ඒ தත්ත්ව ක්‍රියාවෙන් ගන්න පුළුවන් සවුස් ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමෙ වෙන මේක. ඒකෙදි සංගය අතර මම සාමාන්‍යයෙන් මම උපසම්පදා මම මේ මේ ආකාරය එහෙම කියනදත් එකතු වෙන්න බෑ. ඒක වෙන මාන්තය. මේ සාසනීය සංගත්තේ බුදුරජාණන් වහන්සේගේ පැනවීමක් නිසා තියෙනවා. බුද්ධ ප්‍රඥාප්තිය. ඈ? දැන් එහෙම අවස්ථාවක් ගැන අහපු තැනකට උත්තරයක් දීලා තියෙනවා. මොකද භික්ෂුන් වහන්සේ මේ සියලුම ප්‍රවිද සියලුම තෞද්දම් වලට ගරහනවා කියලා තමයි ආරංචි කියලා එක්තරා බෞද්ධ බුදුරජාණන් වහන්සේගෙන් අහනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන එහෙම කියනවා නම් මට කරන අපවාදය. මම සියලුම තෞද් ධර්මයේ ගරහන්නේ නැහැ. යම් සෞත් ධර්මයක් තුළින් පුද්ගලයා මෙන්න මේ ආකාරයෙන් මේ මුත්‍යා දෘෂ්ටිගත වෙන වැඩ කරනවා නම් එහෙම ක්‍රමයක් නෑ යන්නේ. ඒකේ වරද කියා දෙනවා. නමුත් මෙන්න මේ ආකාරවන්නාව සෞත් ක්‍රමයක් තියෙනවා. ඒකෙදි පෙන්නලා තිනා චූල සීල, මධ්‍යම සීල, මහා සීල කියලා මේවට පත් වෙන හැටි. ඊට පස්සේ ඒ කටයුතු කරේ දිහට අන්තිමට මේ අරිහත්ත්වයට යනකම් යන හැටි. මෙබඳු උතුම් ගුණ ඇති පුද්ගලයාට තුන් ලෝකේ කවුරු නිගරු කරන්නද කියලා. එහෙම අහනවා අන්තිමට. ඒකයි අරකයි වෙනයි. දැන් ඒක පටන් ගන්නේ පටන්. දැන් සාමණේරයන් වහන්සේට සනකොළ උදුරන්න එපා කියලා නේ. එතන අනික් කල් තියෙන මේ කටයුතු කිරීමේදී බාධා පමුලෝලා නැහැ. දානේ පිළිගන්නන්න ලැබුණා කියලා දැන් කෙනෙක් එහෙම වෙන් කරන්න ඕනකමක් තිබුණේ නැහැ. ඒ වගේ අවස්ථා තියෙනවා. එතකොට උපසම්පදා භික්ෂුන් වහන්සේට ඒ අර වගේ අවස්ථා තහනම්. එතකොට සාමණේර භික්ෂුන් වහන්සේට එක ක්‍රමයක්. උපසම්පදා භික්ෂුන් වහන්සේට තව ක්‍රමයක්. හැබැයි අර කවිදෙදි පෙන්නලා තියෙන චූල සීල, මධ්‍යම සීල, මහා සීල කියලා කොටස් තුනක් පෙන්නලා තිනවා. පටන් ගත්ත තැන පටන්ම එයා පටන්ගෙන ආරම්භ වෙන්නේ තථාගතයන් වහන්සේ ලෝකේ පහළ නම් නවගුණ විග්‍රහ කරලා පෙන්නලා කියනවා. එවතු බුදුරජාණන් වහන්සේ ලෝකේ ධර්මයේ දේශනා කරනවා. කදහවත් කුල පුත්‍රයෙක් ඒ ධර්මයේ ශ්‍රවණය කරලා ඒකෙරි පැහැදිලා ඔහු ඉතන පහු කාලයක මේ විදිහට මේ ගිහි ජීවිතයේ බාධක සහිතයි, කම්කටොළු සහිතයි, ලියව් අහත් ලියව් සග්ගෙඩියක් වන් නිදහස් අහසක් වන් පැවිද්ද ඊට වඩා ඊටාම් සුදුසුයි කියලා හිතලා පව් කාලිකව වතල සිවුරක් දරාගෙන ඊගමන්ට පාත්‍රයක් දරාගෙන අනගාරික සාසනයට පැවිද්දට යනවා. පැවිදි වෙන ක්‍රමයක් ගැන විග්‍රහයක් එතන කළේ නෑ. ඒ චූල සීල කියන්නේ පිළිනව ප්‍රාණඝාතයෙන් වැළකීලා ප්‍රාණඝාතය අතහැරලා දනුමුගුරු දැල්ලුගුල් බහ තබලා ඔය ආදිවාසී මේ ප්‍රාණඝාත ශික්ෂාපදයේ අරහසා කරගන්න හැටි. ඉතින් ඒ දන හොරකම ඔය ආදිවාසී මේ දස අකුසලෙම විදිහට කටයුතු කරන හැටි. ඊට පස්සේ අනිසරි තව තියෙනවා. ඉතින් මේ අල ජාති, ගෙඩි ජාති, කොළ ජාති, ඕවා ජාති වලින් පැලවෙන ගස්කොළන් තියෙනවා නම් කුරුක් වලින් පැලවෙනවා, මල් ගෙඩි වලින් පැලවෙනවා, මුල් වලින් පැලෙනවා. මේ ජාති හිතවන්න පෝෂණය කරන්න ඒවට බහින්නේ නැහැ. නගසාස්ත්‍ර දරාගෙන ඒවා කරලා ඉතින් ජීවත් වෙන්නේ නැහැ. ඒවා කටිට ඔක්කොම අත්හරිනවා. බේත් හේත් කරලා ජීවත් වෙන්නේ අත්හරිනවා. මේ ආකාරයෙන් එන්නේ සුද්ධ වෙන ක්‍රමයක්. ඉතින් අන්නේ ක්‍රමයක සුද්ධ වෙච්ච පුද්ගලයා අන්තිමට චිත්ත ප්‍රහාදයෙන් දකිනවා මා ළඟ වරදක් නෑ. මම ළඟ අවිද්‍යාවක් නෑ. මෙහෙම දකින චිත්ත ප්‍රහාදයෙන් ඔහු ළඟ රැගෙන ප්‍රසාදය මුල් කරගෙන ඔබට සමාධිය ලැබෙන ආකාරය විග්‍රහ වෙනවා. ඉතාලම කෙටිය මම කිව්වා. ඊට පස්සේ මේ සමාධිය තුළ පෙරවිසු කඳ පිළිවෙච්ච චතුරාර්ය ඥානය පහළ කරලා ආශ්‍රවාසය කරලා හරි හත්තේ පත් වෙනවා. චතුරාර්ය සත්‍ය පූර්ණ කරගන ඒ ආකාරයෙන් හරි හත්තේ පත් වෙලා හිටන් පූර්ණ වෙන ඒ තවුස් මාර්ගයේද කවුරු නිතරු කරන්නේ තුන් ලෝකේ කවුරු එකට විරුද්ධව කතා කරන්නද කියලා. අන්න ඒක ගැළපෙන හැටියට පේනවා. ඔව් දැන් භික්ෂු කියන එක සංඝ කියන සම්මතේ ගන්න ඉස්සෙල්ලා ආපු එක. මේ මේ භික්කවේ අන්තා පබ්බජ්ජන සේවි තබ්බා කියලා පටන් ගන්නකොට පස්වක තවස මහාන කළා නැහැ. සාමනීර සම්මතියවත් දීලා නැහැ. උපසම්පදා සම්මතියක් දීලා තිබුණේ නැහැ. මුලින්ම සාමනීර සම්මතියක් තිබුණේ නැහැ. කෙලිම උපසම්පදාත් එක්කලා මහානකම දුන්නේ. ඒ භික්ෂු භාවයේ මහාන කිරීම. ඒ අවස්ථාවේ නේද ඒහි භික්ෂු භාවයේ තියා මොන තරයි කියනවා පස්වක තවස මහාන කළා නැතුව ඉස්සෙල්ලාම පටන් ගත්තා. නැහැ. මේ මේ භික්කවේ පටන් ගත්තේ භික්කවේ කියලා. භික්ෂු කියන කොටසයි අන්නේ සංඝ කියන එක වෙනයි. අන්න ඒකයි තියෙන්නේ. භික්ෂු සංඝ වෙන්නේ. අර කියන්නවන් සම්මතයත් එක්කලා. ඒක සම්මුති සංඝ කියන්නේ. අරක පරමාර්ථ සංඝ. ඔව්. අන්න ඉතින් තියෙනවා භික්ෂු. දෙකක් තියෙනවා. ඒතර එතන තියෙනවා භික්ෂුත්වය.
සෝවාන් පුද්ගලික දාන බැලුව සෝවාන් පුද්ගලයාට දෙන දානේ අනික් පුසජන සියල්ලන්ට දෙන දානට වඩා ලොකුයි. හැබැයි සංඝයාට දෙන දානේ කොහොමවත් ලෞත්‍ර බුදුරජාණන් වහන්සේ දෙන පුද්ගලික දානට සමකරන්න බෑ. ඊට වඩා වැඩි. විශේෂත්. මේ සංඝයා විසින් දාන දෙනවා කිව්වහම පුද්ගලත් ඇයි එතන නෑ. ඔව්. ඔව්. භික්ෂු කියන එකත් භික්ෂු කියන කොටසයි ඔය උපාසක උපාසිකා කියන කොටසයි. ඔය කියන අටපුරිස පුද්ගලයා ඉන්නවා ශ්‍රාවක සංගත්තේ තියෙනවා. ඒ අය ආහුනෙයයි පාහුනෙයයි දකින්නෙයයි අංජලි කරණියයි කොහොමද හරි. ඒ සියල්ලම තියෙනවා. සංඝයා කියන කොටසට අයිති වෙන්නා වූ විශේෂ දානයක් තියෙනවා. ඒක ඒ සංඝ පරම්පරාව අනන්තයි. අතීත අනාගත වර්තමාන කියන තුන් කල්දී ජනතාව ප්‍රයිදි පක්ෂියක් හිටියද බුදුරයන් වහන්සේලාගේ. ඒ සියල්ලෝම අයිති බුදුන් ප්‍රමුඛ මහා සංඝ රත්නයේ. අන්නේ ඒකයි. ඒ ප්‍රඥාප්තිය එතනින් සම්බන්ධ වෙන එක. ඒ සම්බන්ධ වෙන්නා වූ මුළු සංඝ සම්මතියේම තමයි දානි දුන්නේ. අතීත අනාගත වර්තමාන තුන් කල්ලි මතුවට එදාට වෙනකොට මහා නෙලා හිටියේ නැත්නම් ඒ දානි දුන්නාට පස්සේ කෙනෙක් මහා නෙලා කියලා නම් එයාලත් අයිති. අන්නේ ඒකයි. ඉන් සීමාවක් නැහැ ඒකේ. තුන් කල් සියලුම සංඝ කියන යම් සම්මතියක් ඇද්ද. ඒ සියලුම සංඝයා උදෙසා. ඒ සංඝ සම්මත ලෝතර බුදුරයන් වහන්සේලාගෙනි ලැබුණේ. ඒ ලැබිච්ච සියලුම සංඝය අවසන් පූජා කළේ. ඒක අනන්ත වෙන්නේ. සංඝය අනන්තයි. සංඝය අනන්ත අනන්ත සංඝය අවසන් පූජා කළා කියන්නේ සූසෙක් ගනි. ඊට සූස කවුද සම්මතිය ලැබුවාය. අර පරමාර්ථ සංගත්තේ කියන එක මේක සම්බන්ධයක් නෑ. ඒක පුද්ගලික දානිය අග්‍ර දානිය. දාන 13ක් 14ක් තියෙනවා පුද්ගලික දාන. ඒකෙදි සෘතජන ලෝකේ ඉන්න අවිඥාලාභී යම් කිසි පංචාවිඥාලාභී අස සමාපතිලාභී යම් යෝගියෙක් හිටියා නම් ඒ යෝගියත් බොහොම උපරිමයෙන් ඉන්නේ හා තැනක. බ්‍රහ්මචාරී ගුණය තුළ ලෝක සම්මතයේ ඉන්නේ ඒ වගේම තැනක. සිවුරක් වගේ මැදගෙන ඉන්නේ යා. අර නිරුක්ම ශුන්‍යාකාර වලම යත් ජීවත් වෙන්නේ. හැබැයි එයාට දෙන දාහන්ට වැඩි පුද්ගලික දාන්නේ. සෝවාන් පුද්ගලයාට දෙන දාන්නේ ආනිසංස වැඩි. විශාල ආනිසංස 10000 ගුණයක් එක වැඩි. ඊට වඩා සකෘදාගාමී පුද්ගලයාට දෙන එක වැඩි. ඒ පුද්ගලික දාන්නේ. ඊට වඩා අනාගාමී කියලා ඊට අරිහතුන් වහන්සේ. මේ පසේ බුදුන් වහන්සේ ලෞතර බුදුරයන් වහන්සේට. අග්‍රඵල වෙන දාන. ඒ පුද්ගලික දානවලු. නම කෙසේවා සංගී සාංගික දානේ. පුද්ගලික දානයක දානි සංඛ්‍යා කෙසේවා සම නොකරන. සම කරන්න බෑ කියලා කියන්නේ. දැන් සාංගික දානේ දෙන්නේ කවුරුද? පස් දෙනෙක් එකතුලා කරන එක සංඝ කර්මයක්. ඒක වෙන වංශය. යම් කිසි යම් කිසි කෙනෙකුට පුළුවන්. මේ සංඝයා විසහා පූජා කරනවා. ඒ සම්මතිය යම් කිසි කෙනෙක් ඉන්නවා නම් ඒ දිදී සංඝයා උසහා පූජා කරලා සම්මතේ රයි. සංඝ තාමාත්‍යගේ පාසාවේ නෑ හරි. සෝ සමනෝ සෝ බ්‍රාහ්මනෝ සෝ සමනෝ සබිකු. ඔව්. සංඝ කියන වචනේ මෙතන තියෙන්නේ. ඔව්. යා ශ්‍රමණේ කියා බ්‍රාහ්මණේ කියා භික්ෂුව. අර සංඝ කියන සත්‍යය දැක්ක වෙනයි. අන්නේ ඒකයි. එතකොට දැන් සංඝයා අතර අරිහත්ත්වයටපත් වුණොත් ওই ಗುಣ පිහිටනවා. ඒ නිසා තමයි දාළුචීරියේ තෙදාගේ මාගේ සංඝයා අතර අග්‍ර ශ්‍රාවකෙක් වශයෙන් මේ මහා ශ්‍රාවකයන් අතර දාළුචීරිය අග්‍රයි කියලා වහා දහම් අවබෝධ කරන අය අතර. අන්නේ එතන ලස්සන පේනවා. මහා සංඝයා අතරට ගියා. සංඝයා අතරට ගත්තා. මොකෙන්ද? අරිහත්ත්වයටපත් වෙලා ඊට උදෙසා. ඒ මිහත සංගතයේ දුන්නේ නැහැ. අරිහත්ත්වයට පත්න ස්වාමි පරිභෝගයයි කි. අන්න එයාටයි අරිහතුන් වහන්සේ වාගේ ජීවත් වෙන පිළිවෙල තමයි සංඝයා කිව්වේ. මූල ධර්මයේ ඒකයි. ක්‍රමක්‍රමයෙන් ඒක කැඩි කැඩි ගිහිලා යන්තම් හරි මාත්‍රියක් හරි සංඝයාගේ ස්වභාවයක්. සිවුරු මාත්‍රියෙන් හරි තියෙනවා. ඒ මාත්‍රිය තමයි කියලා ලිංග අන්තර් දාන වෙනකන් තියෙනවා කියලා. ඒ මාත්‍රිය හරි තියෙනවා සංඝ මාත්‍රියේ සම්බන්ධයක් තියෙනවා. ඒක තමයි අර හිමිකම කිව්වේ ඒ විදිහට. පුළුවන් පුළුවන් ශ්‍රමණ ධර්මයේ දැන් සංඝයා කියන වචනේ පින්නකට දැන් ධර්ම මාර්ගයේ නැත්නම්
නිවන් දකින්න මාර්ගේ වැටුනේ නැත්නම් ශ්‍රමණයින් අතර ශ්‍රමණයෙක් නෙමෙයි. බ්‍රාහ්මණයින් අතර බ්‍රාහ්මණයෙක් නෙමෙයි. හැබැයි සංගතිය නැද්ද? සංගතිය. පරපුරද? ශ්‍රමණයින් අතර ශ්‍රමණයෙක් නෙමෙයි. යම් කෙනෙක් ජරා මරණ දැක්කේ නැත්නම් ජරා මරණට හේතුව ජරා මරණ Nirodhe ජරා මරණ Nirodha මාර්ගය දන්නේ නැත්නම්. ඔහු ශ්‍රමණයින් අතර ශ්‍රමණයෙක් නෙමෙයි. බ්‍රාහ්මණයින් අතර බ්‍රාහ්මණයෙක් නෙමෙයි. කියලා වෙනවා. ජාතිය දන්නේ නැත්නම් ජාතියට හේතුව ජාති Nirodhe ජාති Nirodha මාර්ගය දන්නේ නැත්නම්. භවයේ භවයට හේතුව භව Nirodhe භව Nirodha මාර්ගය. ඔය ආදී පටිච්චසමුප්පාදේ ඔක්කොම හතරට පෙන්නලා තියෙනවා. සංකාර සංකාර වලට හේතුව සංකාර Nirodhe සංකාර Nirodha මාර්ගය. මේ එකක් හරි දන්නේ නැත්නම් ඔහු ශ්‍රමණයින් අතර ශ්‍රමණයෙක් වශයෙන් පෙනී සිටිනා මිස ශ්‍රමණ සම්මතියට ගන්නද බැහැ. බ්‍රාහ්මණයින් අතර බ්‍රාහ්මණ සම්මතියට ගන්නද බැහැ. නියම යථාර්ථයේ නම් ඔන්න ඔතන ඉන්නේ කියලා වෙන්නේ. හැබැයි කාසාව කණ්ඩකේ යන කාලෙ නෙවෙයි එකක්වත් නැහැ. අර සම්මතිය විතරයි තියෙන්නේ. අර සංඝ සම්මතිය තියෙනවා. සංඝ සම්මතිය කියන්නේ සතර පරාජිකාරපත් වුණොත් එයාට සංඝ සම්මතිය කැඩෙනවා. ඊට පස්සේ දුස්සීලිය. දුස්සීලිය කියලා හරගන්නේ එතනයි. එයි මෙහාට ගොඩේ ඉන්න පුළුවන් තැනක හිටියනම් එයාට දුස්සීල කියලා වතින් දාලා නැහැ. ආයිති සංවරයේ වීලා ගොඩේ ඉන්න පුළුවන් තැනක ඉන්නවා නම් එයා සංගතේ විවර කරලා නැහැ. ඒකයි වෙනස තියෙන්නේ. ඔව් ජිගරම වළංගුයි. නමුත් දැන් මේවා යම් කිසි ආකාරයකින් එබඳු අවස්ථාවක පොහෙ කිරීමට අවශ්‍ය කරන පරිසරය නැති වුණොත් කාගෙන්ද ආරම්භ කරන්නේ? පොහේ කරන්නේ බෑ දුසිල්ල අයට එකතු වෙලා. ඒ කියන්නේ සබ්‍රහ්මචාරී කෙනෙක්ගේ වරද නොකරපු කෙනෙක් ඉදිරියේ දසන්න ඕන. මේ සියල්ලම කරස කරමු කාර්ය කට්ටිය උනම කටලද. කවුරු ඉදිරියේ දසන්න? අන්නේ ඒකයි කියන්නේ. වරද කරපු කෙනෙක් ඉදිරියේ වරද දසන්න බෑ. වරද නොකරපු කෙනෙක් ඉදිරියේ දසන්න ඕන. ඉතින් ඒ වගේ අවස්ථාවක් වුණා තර සුද්ධ සුද්ධ බ්‍රහ්මචාරියාවෙන් ගෙනියච්චා වූ ඒ ක්‍රමේ. ගෙනියන්නේ විදිහක් නැහැ. සම්මතේ වරදි ගේනවා. එහෙම අවස්ථාවක් එනවා. අන්න ඒ වගේ අවස්ථාවක් නහ තමයි මේ ත්‍රි ශික්ෂාවන් නිදහස් කරලා තියෙන්නේ. ප්‍රශ්නයක් නෙවෙයිනේ. ඒ ත්‍රි ශික්ෂා මාර්ගය තුල සුද්ධ කරගන්න පුළුවන්. මොකද ඒකේ වෙන්නේනවා. ඇවතර වැටීමත් ඇවතෙන් නැගීමත් ස්වභාවයෙන් වෙනවා කියලා. එහෙනම් ඒ මාර්ගයෙන් කෙනෙක් අරිහත්ත්වයටපත් වෙනවා. උන්ව හදිර ඇවත් සුද්ධයි. අර බුද්ධ දේශනා අවසරයක් තියෙනවා. ඉතින් ඒකයි කාරණේ. ඔව්. ඒකද ඔය තැනක උපමාවක් තියෙනවා. මොකද්ද? හංසයා කෙසේවත් ඔය තාලාව හරි මොකක් හරි කියලා සම කරන්න බැරුව වාගේ. මේ පැවිද්දා කෙසේවත් ගිහි වතර සම කරන්න බෑ කිය. ඒක වෙන්නපු තැනක් තියෙන විශේෂය. මොකද ඒ අපි දකින්න ඇති පැත්ත. කියනවා ඔය හැම දෙයකම හොඳ නරක කෙනෙක්ගේ ගුණාගුණ බලනකොට පැවිද්දෙක් විසින් තිබෙන්නා වූ යම් ගති ලක්ෂණ. අපිට පේන වැරදි එක පැත්තක්. අපිට නොපෙනෙන වැරදි තියෙනවා. අපිට කරන්න බැරි හොඳ පැති ගොඩක් එතන තියෙනවා. දැන් අපි කිව්වොත් එහෙම. උන් ඉතින් කාලා බීලා කණු දෙන දේවල් කාලා බීලා සැප සම්පත් ඇදින හොඳට ඉන්නේ උන්. උන් ගානක් නැහැ කියන. ඉතින් උඹට වැයිද ඒ જાතියට සිවුරක් දෙන්න උඹට වැයිද කියලා දෙන්න ඉන්නකෝ පුරුවන් කියයි. සිවුර දකින්න තමයි බයයි. දැන් අපි කියන මං කොහෙන්ද ඉන්නේ? සෝවාන්, සකෘදාගාමි, අනාගාමි. පරි යන්න. ඔයිට නම් හොඳ තේරම් මන් දෙන්නේ. මාන කරා මම කිව්වොත් එහෙම මොකක් කියයි. අපොච්චියම අර කොච්චර වැඩ තියනවාද අර ප්‍රශ්න තියනවා මේ ප්‍රශ්න තියනවා ගෙදර වැඩ තියනවා අම්මා තාත්තා බලා ගන්න කවුරුවත් නැහැ කවුලට කවුරුවත් නැහැ ළමින්ට කවුරුවත් නැහැ මං කොහොමද මහල ඉන්නේ කියලා දුවනවා කවුරු දැන් වැවෙන්නේ වෙන්නේ නැද්ද සිවුරට කොච්චර බයද සිවුරට ගඩු කළා වැන්දට සිවුර දා ගන්න බයයි නේ මොතන වෙනස නැද්ද ඇහෙන ලොකු ප්‍රශ්නයක් එනවා ඉතින් අර වෙනස හරියට දකින්න තියනවා ඒක ඒ නිසා මේක අපි නොදන්න පැත්තක් ඔය කියන්නේ. Vamos que é a